සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හෙල්ති කිචන් channel එක සමගින් සම්බන්ධ වෙච්ච සියලුම දෙනාට. අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ Curcumin Alo Juice එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔබ මේ වෙන විටත් Curcumin පිළිබඳව වීඩියෝව නියුට්‍රියන්ට් පොතුලින් නරඹන්නට ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඔයා තවමත් මේ වීඩියෝ නරඹුවේ නැත්නම් පහළ description එකේ සඳහන් කරලා තියෙන link එක හරහා ගොස් ඔයාලට පුළුවන් Curcumin සම්බන්ධ විස්තර දැනගන්න. ඉතින් මේ Curcumin කියලා කියන්නේ ඇත්තෙන්ම antioxidant එකක්. මෙන්න මේ antioxidant එක අන්තර්ගත වෙලා තියෙන්නේ කහවල. ඉතින් අද අපි හදන්නේ මේ කහ අන්තර්ගත වෙන Alo Juice එකක්. හරි. අපි දැන් පටන් ගමු Curcumin Alo Juice එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඒකට අපිට අවශ්‍ය වෙන සංඝටක පිළිබඳව අපි මුලින්ම බලමු. මේකට අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ ආකාරයට කෝමාරිකා ස්වල්පයක්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ගෙවත්තේම මෙන්න මේ කෝමාරිකා ටිකක් වගා කරගෙන මේ ජූස් එක හැමදාම පානය කරන්න හදාගන්න. හරි. ඒත් එක්කම අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා දෙහි ගෙඩියක්. අපිට මේ සඳහා කහ ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ ජූස් එක හදාගන්න අපිට මෙන්න මේ වගේ ගම්මිරිස් ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට මෙන්න මේ ජූස් එක හදාගන්න මෙන්න මේ වගේ ලුණු ටිකක් අවශ්‍ය වෙනවා. හා ඊට අමතරව අපිට මේ ජූස් එක හදාගන්න ජලය ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ ජූස් එක හදාගන්න බ්ලෙන්ඩර් එකක් අවශ්‍ය වෙනවා. හරි. අපිට අවශ්‍ය උපකරණ හැටියට ඒව තමයි ඕන වෙන්නේ. මීට අමතරව පිහියක් සහ හැන්දක් අපි මේ ජූස් එක හදාගන්න භාවිතා කරනවා. හරි. අපි දැන් පටන් ගමු මෙන්න මේ ජූස් එක හදන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම අපි මෙන්න මේ කෝමරිකා කෑල්ල කපලා ඒකේ මදේ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අපි කෝමරිකා වල මද ටික වෙන් කරගන්න ඕනේ. මේ තියෙන අපි වෙන් කරගත්ත ඇලෝ වේරා එහෙම නැත්නම් කෝමරිකා ටික. දැන් අපි මේක අපේ බ්ලෙන්ඩර් එකට එකතු කරගන්න ඕනේ. හරි. මේ ආකාරයට අපි බ්ලෙන්ඩර් එකට අපේ කෝමරිකා ටික එකතු කරගන්නවා. දැන් ඔයා මේකට ලුණු කුඩු ස්වල්පයක් එකතු කරන්න ඕනේ. ඒ වගේම ගම්මිරි ස්වල්පයකොත් මේකටම එකතු කරගන්න. Curcumin ලැබෙන්න නම් අනිවාර්යයෙන්ම අපි කහ එකතු කරන්න ඕනේ. දැන් මීට අමතරව අපි මේකට ජලය එකතු කරන්න ඕනේ. දැන් ඔයා ගත්ත දෙහි ගෙඩිය මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ. ඔයාලා දන්නවා දී වලින් අපිට විටමින් C ලැබෙනවා. ඒ වගේම හොඳ ඇන්ටිऑක්සිඩන්ට් එකක් තමයි මේ විටමින් C කියලා කියන්නේ. අපි මේ දෙහි ගෙඩියකින් භාගයක් මේකට මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. අපි දැන් මේකේ පියන වහලා මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේක සර්ව් කරන වීදුරුවට එකතු කරගන්නවා මෙන්න මේ ආකාරයට.